සුබ දවසක් කියලා ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් මම අදත් අරගෙන ආවා තවත් අලුත් අවුරුදු කැවිල්ලක්. ඉතින් මේ තමයි අපේ අලුත් අවුරුදු කැවිලි මේසෙ රස කරන අලුවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙනවා අලුවා ලේසියෙන්ම හදන්නේ කොහොමද කියලා. ඒ වගේම හයිය නැතුව, මැද අම්මු නැතුව හරියට soft එකට කටේ දිය වෙලා යන විදිහට තමයි මේ අලුවා අද මම ඔයාලට හදන්න කියලා දෙන්නේ. ඉතින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරේ නැති කෙනා දැන්ම පහත තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඉතින් අද මම අරගෙන තියෙනවා අමු හාල් පිටි ග්‍රෑම් 250ක්, සුදු සීනි ග්‍රෑම් 250ක්, ඒ වගේම සුවඳ කුරු ටිකක් මෙතන තියෙන්නේ. එනේ සාල් කලම්බු නැටි, ඒ වගේම කුරුඳු පොතු කෑල්ලක් දාලා මම ඒක හොඳට බැදගෙන කුඩු කරගෙන තමයි තියෙන්නේ. ලුණු ස්වල්පයක්, ඒ වගේම මම අමතරව අරන් තියෙනවා හාල් පිටි කෝප්ප භාගයක්. ඒ වගේම මම අද මේකට අරගෙන නැහැ කජු. ඒ ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති නම් ඔයාලට මේකට කජු ටිකක්, ඒ වගේම රට කජු, ඒ වගේ ඔයාලා කැමති දේවල් මේකට එකතු කරගන්න පුළුවන්. තව ඔයාලා මේ වගේ එන සාල් වගේ රසට කැමති නැති කෙනෙක්ට පුළුවන් මේකට වැනිලා ටිකක් උනත් එකතු කරගන්න. ඉතින් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. අපි මුලින්ම කරගන්න ඕන අපේ මේ හාල් පිටි ටික බෙද ගන්න ඕන. ඔන්න ඒකට මේ විදිහට වාජනේට දාලා ඉවරලා පොන් කරලා අපි දැන් මේ ටික බෙද ගන්න ඕන. ඔන්න ඉතින් දැන් අපේ හාල් පිටි බෙදලා ඉවරයි. ඉතින් ඔයාලා හාල් පිටි දැන් ගන්නකොට තෙත හාල් පිටි ගන්න එපා. තෙත හාල් පිටි ටික පැය භාගයක් විතර හොඳට වේලුණාට පස්සේ ගන්න. මොකද තෙත ගතිය තිබුණොත් ඔයාලා මේ බදින පිටි එකේ කැටි හිටින්න ගන්නවා. ඉතින් ඒක නිසා තෙත හාල් පිටි ගන්න එපා. මම මේ ටික භාජනයට දා ගන්නවා. ඊළඟට මම පැත්තකින් තියාගෙන අමතරව ගත්ත හාල් පිටි කෝප්ප භාගෙත් මේ විදිහට බෙද ගන්නවා. මොන ඉතින් මම අපේ අමතර හාල් පිටි ටිකක් දැන් බෙදගෙන ඉවරයි. මම දැන් මේකේ මේ තහඩුවට මේ විදිහට පිටි ටිකක් ඉහ ගන්නවා. ඔයාලට පුළුවන් මේකට ලෑල්ලක් වුණා පාවිච්චි කරන්න. ඊළඟට මම අපේ මේ සීනි ටික අපි මේ අලුව ටික හදාගන්න භාජනයට දාලා ඒකට මම අපේ සීනි ටික වැහෙන ගානට වතුර දා ගන්නවා. ඒ වගේම සුවඳ කුඩු ටික, ලුණු කුඩු සල්පයක් දාලා අපි දැන් මේක පැණි පදමට එනකම්, පත් පැණි පදමට එනකම් අපි මේක උණු කරගන්න ඕන. ඔන්න ඉතින් අපේ මේ පැණි මිශ්‍රණේ පැණි පදම දැන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් පැණි පදම කියන්නේ අතර මේ විදිහට ඉස්සුවාට පස්සේ මෙහෙම වැටෙන එකවත් නෙවෙයි. පැණි පදම කියන්නේ අපි මේ විතර හැන්ද අරගත්තාම ඔයාලට පේන්නේ නැති මේ හැන්දේ අගිස්සේ අන්තිම බිඳුව මේ විදිහට නූලක් වගේ වැටෙනවා. ඒකට තමයි අපි පැණි පදම කියලා කියන්නේ. ඉතින් මේක අපිට පුළුවන් වතුර ටිකක් ඇඟිලි දෙකට මේ ඇඟිලි දෙකට ගාගෙන ඉවර වෙලා මේ පැණි ටිකක් අරගෙන එහෙම බලන්න. මම නම් ඒක කරන්නේ නැහැ. මොකද ඒක රත පිච්චෙන්න පුළුවන් නිසා. ඉතින් ඔයාලට වඩා ලේසිම ක්‍රමය තමයි මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති. මේක හොඳට නූල වගේ හැදෙනවා. ඉතින් මම දැන් මේ වෙලාවට අපේ ලිපනවා ගන්නවා. ඉතින් මම දැන් මේකට අපේ බෙදගත්ත හාල් පිටි එකතු කරගන්නවා. කරගෙන අපි මේක ඉක්මනට හදි ගන්න ඕන. ඉතින් මම දැන් අපේ මේ බෙදගත්ත හාල් පිටි ග්‍රෑම් 250ම දැම්මා. ඔයාලට පේනවා ඇති ඒත් මේක තාම දියාරුයි. ඒක නිසා මම අමතරව තියාගත්ත බෙද පිටි ටික මේකට එකතු කරගන්නවා. ඉතින් අපි මෙන්න මේ පදම එනකම් මේක හොඳින් කවලම් කරගන්න ඕන. මම දැන් මේක අපේ පිටි හදාගත්ත පැටියට දාගන්නවා. මේ විදිහට දාගත්තට පස්සේ අපි ඒකට උඩින් මේ විදිහට හාල් පිටියක් ගහ ගන්න ඕන. මේ විදිහට අපි මේක උඩින් හොඳට හාල් පිටි ගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට ඉක්මනට අපි මේක තුනී කරන්න ඕන. ඉතින් ඊට පස්සේ මම මේකේ කැල් ටික මේ විදිහට කපා ගන්නවා. තාම අපේ මේ මිශ්‍රණය උණුයි. උණුවෙන්ම තමයි
මම මේ කෑලි ටික මේ විදිහට කපා ගන්නෙ. ඉතින් ඔයාලට කැමති හැඩයකට මේ කෑලි ටික කපා ගන්න පුළුවන්. ඊට පස්සෙත් මම ආයේ මේ විදිහට වැදගත් හාල් පිටි ටික මේ විදිහට මේ කුඩින් ඉහ ගන්නවා. ඊට මම මේ කෑලි ටික මේ විදිහට වෙන් කරනවා. ඉතින් අපි මේ විදිහට අපේ කෑලි ටික ඔක්කොම වෙන් කරගත්තට පස්සේ අපි මේ ටික හොඳට නිවෙනකම් මේ ටික මෙහිමම තියන්න ඕන. මේ තියෙන්නේ ඉතින් අද දවසේ අපි හදාගත්ත අපේ රසම රස අලුව ටික තමයි. ඉතින් ඔයාලටත් පුළුවන් මම අද කියලා දුන්න විදිහටම කිසිම අමාරුවක් නැතුව හරිම ලේසියෙන් මේ රසම රස අලුව ටික ඔයාලට ගෙදරදී මේ අලුත් අරුතට හදාගන්න. ඉතින් මම කලින් කිව්වා වගේම අපිට අමතරව හාල් පිටි සමහරක් විට ඕන වෙන්න පුළුවන්. මොකද හාල් පිටි බැද්දට පස්සේ අපේ හාල් පිටි වල තියෙන බර අඩු වෙනවා. ඒ වගේම ඔයාලා දන්නවා ඇති හාලෙන් හාලට හාල් වල තියෙන පිටි ගතිය අඩු වැඩි වෙනවා. ඉතින් ඒකත් එක්ක අපි මේකට එකතු කරන හාල් පිටි ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම ඔයාලට කලින් කිව්වා වගේ ටිකක් අමතරව හාල් පිටි ටිකක් බැදගෙන තියන. ඒ කියන්නේ තෙත හාල් පිටි ග්‍රෑම් 250ක් වෙනම බැද ගන්න. එතකොට අපි අර ඉහ ගන්න ටික වෙනම බැද ගන්න. ඊටත් අමතරව තව තෙත හාල් පිටි ග්‍රෑම් 100ක් 150ක් වගේ වටනම්ගේ තෙත හාල් පිටි ග්‍රෑම් 80ක් බැදගත්තට පස්සේ ඉතින් ඒක වෙනස් වෙන්න පුළුවන් නිසා ඔයාලා අමතරව තෙත හාල් පිටි ග්‍රෑම් 100ක් විතර මැනගෙන ඒක වෙනම බැදගෙන පැත්තකින් තියාගන්න. මුලින් අර ටික දාන්න ටිකෙන් ටික ඊට පස්සේ 250ක් මදි වුණොත් විතරක් ඔයාලා අර බැදගත්ත අමතර පිටි වලින් ටික ටික එකතු කරලා පදම හදාගන්න. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. රසයි ගුණයි දෙකම තියෙන අවුරුදු කැවිලි කියන්නේ රස ගුණ දෙකම තියෙන කෑම තමයි. ඉතින් අපි මේ වගේ තවත් කෑම ඉස්සරහට කියලා දෙනවා. ඔයා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඒ ළඟම තියෙන bell icon එක click කරොත් ඔයාලට පුළුවන් අපේ මේ අලුත්ම වීඩියෝස් ගැන දැනගන්න. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඔයාගේ වටිනා comment එකත් පල්ලෙහෙන් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් අපි ආයෙත් මේ වගේ රසම රස කෑමකින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.